ඉතින් යාළුවනේ අදත් අපේ අලුත් වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා හැමදාම කියන්න වගේ. ඉතින් මචං වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාලා තවමත් කිනාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහා මචං සබ්ස්ක්‍රයිබ් බටන් එක ඇති සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න බෙල් එකටත් මොකෙන් හරි ගහගෙන යන්න මචං. හරිද? ඉතින් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ මේ වීඩියෝ එක බලන හැමෝටම නොමිලේම ඩයමන්ඩ් ගන්න chance එකක් වගේ මචං. රීලෝඩ් ඕන රීලෝඩ්. එතකොට ඕනම දෙයක් මචං ගන්න පුළුවන් සුපිරිම වැඩක්. ඉතින් මචං ගැම්මට ලයික් එකක් දාන්න, අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකුත් දාන්න. තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා චූටි සපෝට් එකක් දෙන්න මචං. හරිද? මම මචං දවස් ගානකට කලින් මගේ ඊමනි channel එකේ කිව්වා මචං අර app එකක් ගැන. හරිද මචං? හැමෝටම රීලෝඩ් ගන්න පුළුවන්. ඉතින් මචං ඒක හැමෝම කරා. හරිද? ඉතින් එදා කරපු හැමෝටම ඔන්න withdrawal එක ඊයාවා. ඉතින් පට්ට සතුටුයි හැමෝම මැසේජ් කරා $10 10 ගත්තා 5 ගත්තත් එක්කෙනෙක් 30ක් තරම් මචං. හරිද? පට්ට සතුටුයි. හරිද? ඉතින් මචං PayPal එකට ගත්තා කියන්නේ අර රීලෝඩ් ගන්න පුළුවන්. ඕනනම් එයාට පුළුවන් බැංකුවට ගන්න. එහෙම නැත්තම් කෙලින්ම free fire එකට gem උනත් ගන්න පුළුවන්. හරිද? ඉතින් මචං ඔන්න ඒ විදිහට මට ඊයේ හරිද? මම වෙලාව පෙන්නන්න yesterday. හරිද? yesterday ආවේ. හරිද? yesterday කියලා වෙන අගෝස්තු 26 2021. ඉතින් මචං අද 27 වාර දවස බලා ගන්න පුළුවන්. ඔන්න මචං withdraw ගෙවන්න නැති කිව්වායට ඉතින් මචං ඔන්න සාක්ෂි මම $5යි දැම්මේ. $5 ඒ විදිහටම වෙලා දෙන රුපියල් 1000ක් විතර. ඉතින් මචං ඔන්න ඔයාලට පුළුවන් අද පටන් ගත්තොත් තව දවසකින් විතර ඔයාලට රීලෝඩ් එක ගන්න පුළුවන් සුපිරියටම. PayPal account එක නැත්තම් පල්ලා description එකේ තියෙන ලස්සන PayPal account එකක් හදාගන්න විදිය. ඔයා මේ වැඩේ කරලා ඉවර වෙලා ඇවිල්ලා shape එකේ PayPal එක හදාගන්න. මේ වීඩියෝ එකේ description එකේම තියෙනවා how to create PayPal account එකක්. හරිද? ඒ වීඩියෝ බලලා ඔයා ඒක හදාගන්න. මචං PayPal එකේ reload ගන්න පුළුවන්. ඔයා YouTube එකේ ගිහලා බලන්න මචං කොහොමද PayPal එකේ reload එකක් ගන්න කියලා. free fire එක උනත් top up කරගන්න පුළුවන් මචං free fire එකට උනත්. හරිද? ඉතින් මචං ඔන්න ඔය විදියට අපිත් බලමු දැන් අද රීලෝඩ් එකක් ගන්න. ඉතින් ඔන්න මම අරගෙන තියෙනවා. ඉතින් මචං දැන් යමු අපේ app එක ගැන කතා කරන්න මචං. මෙන්න මෙතන තියෙන මචං app එක fruit juices treasure කියලා. හරිද මචං? ඔන්න ඕක තමයි මචං app එක අපේ. හරිද? ඔන්න ඕක open කරගන්න ලස්සනට. හරිද මචං? මම පල්ලෙහා description එකේ comment section එකේ pin කරලා තියන්නම් මේ app එක මචං. හරිද මචං? ලස්සනට මෙන්න මේකේ withdraw දෙනවා මචං. ලස්සනට දෙනවා කියන්නේ මචං අපිට point හොයාගන්න ලේසි. ඒ කියන්නේ හැමෝම මේකේ reload ගන්න මචං. ලේසියෙන්ම අපේ target එකට යන්න පුළුවන්. ඒ නිසා අපිට නිකම්ම reload ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ඔයාගෙන් අහන මචං මෙයාලා මේකට sign in වෙද්දී ඔයා Google එකෙන්ද sign වෙන්නේ Facebook එකෙන්ද කියලා. හරිද? මම ඔයාලට recommend කරන්නේ මචං මෙන්න මේකේ Google account එකකින් sign වෙන්න කියලා. හරිද මචං? Google account එකකින් sign වෙන්න. හරිද මචං? ඔන්න ඔය Google කියන එක touch කරාට පස්සේ ඔයාගේ Google account list එක පෙන්නයි. ඔයාට තියෙන ඔයාට කැමති Google account එකක් touch කරන්න. හරිද? ඉතින් මචං ඊට පස්සේ හොඳට මතක තියාගන්න දැන් මම මේක register වෙලා තවත් point ගොඩාක් හොයලා තියෙනවා. හරිද මචං? ඒ නිසා මට sign up වෙන scene එක පෙන්නන්න විදියක් නැහැ. ඔයා ඔන්න ඔය උඩ එක touch කරලා Gmail account එක touch කරලා සමහර විට ඔයාගෙන් phone number එකක් ආයි නැත්නම් birthday එක දෙන්නයි. ඒ ටික දෙන්න. එච්චරයි මහ ලොකු දෙයක් නැහැ sign වෙන්න. ඊට පස්සේ ඔයා ලස්සනට මෙන්න මේ විදියට main page එකට එනවා. අපි ඉතින් එතනට ගිහිල්ලා වැඩිදුර කතා කරමු මචං. දැන් ඔයාලට sign up වීම ගැන පුළුවන්. Google account එක touch කරා Google account එකකින් ඔයා sign up වුණා. හරිද මචං? ඔන්න ඔය විදිහට තමයි ඔයාට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ඔයා එනකොටම මචං ඔයාට එනවා කෝඩ් එකක් ගහන්න මචං. හරිද? ඔයා හොඳට මතක තියාගන්න එනකොටම උඩට බම්පර් වල එනවා. හරිද මචං? කෝඩ් එකක් ගහන්න. හරිද? ඔන්න යටින් යනවා මචං කෝඩ් එක. ඔයා ඔය කෝඩ් එක හරියටම ඔන්න ඔතන ගහලා මචං සබ්මිට් කරගන්න. හරිද? ඒ කියන්නේ කෙලින්ම උඩට පැනගෙන එනවා. හරිද? කෝඩ් එක ගහන්න. ඔයාට තියෙන මෙතන මේ කෝඩ් එක ගහලා අදාළ විදිහට මචං සබ්මිට් කරන්න. හරිද? හොඳට මතක තියාගන්න මේ කෝඩ් එක කොහෙන් හරි හොයලා ගහන්න ඕනේ මචං. හරිද? නැත්තම් withdraw එක දෙන්නේ නැහැ. බය වෙන්න දෙයක් නැහැ. මම ඔයාලට දැන් පෙන්නන withdraw ගත්ත ප්‍රමාණය මම. හරිද මචං? ඉතින් බය නැතුව වැඩ කරන්න බලන්න සුපිරි වැඩක්. හරිද මචං? හැමෝටම සල්ලි ගෙවන සුපිරිම වැඩක්. හරිද? ඉතින් ඔයාලට මම පෙන්නන ඔය කෝඩ් එක හරියටම ගන්න. ඔයා කෝඩ් එකම හරියටම ගන්න. කෝඩ් එක මචං පේනවා 19 40 865 ඔයාලට යටින් බලා ගන්න පුළුවන්. කෝඩ් එකක් ඒ ඩෝන් ගාලා හිස්තැනක් එක ගන්න. අන්න ඒකට දැම්ම ලියා ගන්න 19 40 865 කියන එක කොලේක ලියාගෙන දැන්ම වීඩියෝ ඉස්සරහට බලාගෙන යන්න කලින් පෑනක් ගෙන ලියා ගන්න මචං. හරිද? ඉතින් මම ඔයාලට දැන් පෙන්නන්නම් මේක ඊයේ ගත්ත මම withdraw proof ටික. හරිද මචං? නැත්තම් ඔයා හිතයි මේක මේ මම වෙන තැනකින් ගත්තේ. එහෙමනේ හිතන්නේ නේ. පොඩ්ඩක් ඉන්නකෝ. ඔන්න ඉන්නකෝ. ඔන්න බලන්නකෝ. ඔන්න පොඩ්ඩක් ඉන්නකෝ load වෙනකන්. හරිද? gift record. හරිද මචං? gift record එකෙන් පෙන්නන්නේ මම ඔයාලට දැන් withdraw proof ටික. නැත්තම් ඒක හරි නෑනේ. ඉන්න. දැන් මෙතන මේ තාම පොඩ්ඩක් මේ
එතන විඩ්‍රෝ පොඩ්ඩක් සෙක්ෂන් එක පොඩ්ඩක් මේ පොඩ්ඩක් අන්න ආවා මචං. ඔයාලට පේනවා ඩොලර් 3ක් අරන් තියෙනවා, ඩොලර් 5ක් අරන් තියෙනවා, ඩොලර් 3ක් අරන් තියෙනවා, ඩොලර් 5ක් අරන් තියෙනවා. ඔක්කොම ටික මචං හරියට හරි මචං ඔක්කොම ටික ගෙවලා තින්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් කීයක්ද කියලා ඩොලර් 16ක් මචං. හරිද? ඉතින් මචං ඔයාලටත් පුළුවන් මචං මේක ඇවිල්ලා කපලා දාන්න තියෙන්නේ මහ ලොකු දෙයක් නෑ. හරිද මචං? ඉතින් ඔන්න ඔය විදිහට පොඩි ඇඩ් එකක් ප්ලේ වෙයි. ඒව ගණන් ගන්න එපා. සල්ලි ගෙවන්න නිසා කිසිම දෙයකට බය වෙන්න එපා. මම මේ ඇඩ් එක පොඩ්ඩක් ස්කිප් කරනවා මචං. හරිද? ඔයාට මචං මේක කරන්න තියෙන්නේ මෙන්න මේ tap to play දෙන්න. හරිද මචං? ඔය tap to play කියන එක දුන්නට පස්සේ ඔයාට ඔන්න ඔහොම එකක් එයි. දැන් මචං මම ලෙවල් ටිකක් ගහලා තින්නේ. ඒ නිසා මට පොඩ්ඩක් අමාරුයි. හරිද? ඉතින් මචං ඔයාලට එන්නේ පට්ට ලේසි ඒවා. හරිද? මුල් ටික. ඊට පස්සේ මෙන්න මේම කපන්න තියෙන්නේ මචං. හරිද? මට පට්ට අමාරුයි. මොකද මම මේ අන්තිම ටිකේ ඉන්නේ. ඔය ටිකක් එන අමාරු වැඩක් ඔය දැක්කද? ටිකක් ඒ දෙකම එකපාරට කපන එක. ඔන්න දැන් අන්තිම එක කපන එක ටිකක් අමාරු වැඩක් මට. හරි ඒකත් කැපුවනේ කොහොම හරි. ඔන්න මචං ඔයාට තියෙන්නේ පොඩි දේවල් එන්නේ. හරිද? එකක් දෙකක් ඔන්න ඔහොම එන්නේ. දැන් මම ලෙවල් 18ක් ඇවිල්ලා තින්නේ. ඔන්න ඔහොම කපලා දාන්න මචං ආවට පස්සේ මම සිංගානමයි අන්න මචං ඉවරයි. ඔන්න ඔය විදිහට මචං කැපුවට පස්සේ ඔන්න බලන්නකෝ දෙන පොයින්ට් ගාන. හරිද? ඩෝන් ගාලා දෙනවා අපිට ලොකු පොයින්ට් ගාන. හරිද? 741ක්. හරිද? ඉතින් ඔන්න ඔය ඇඩ් එක බලලා ඔයාලට තියෙන ගන්න මචං. හරිද? මම මේක දැන් වීඩියෝ එක පෙන්නන්නේ නැහැ. සමහර වෙලාවට ඔතන නිකම්ම ක්ලයිම් කරන්න එනවා. ඉතින් මචං සමහරට 1500 කොයින් නිකන් හම්බෙන්නේ. හරිද මචං? සුපිරියනම කොයින් ගන්න පුළුවන් වැඩක්. නැත්තම් ඔය කොයින් 56142ක් හොයනවදනේ. ඉතින් මචං ඔන්න ඔය විදිහට මෙන්න මේව කපලා නිකම්ම හොයන්න තියෙන. හරිද? මම මේ දැන් නිකන් ගහන්නේ. තව එකක් ඉතුරුයි. හරි මචං ඔය නිකම්ම ගහන්නේ. හරිද? මම දැන් බැක් කරනවා. ඉතින් මචං ඔයාට තියෙන ඔන්න ඔය tap to play දීලා එන පළතුරු ටික කපලා දාන්න මචං. හරිද? ඉතින් මචං ඔයා ලෙවල් 10ට වගේ එද්දි ඔයාට නිකම්ම විත්ඩ්‍රෝවල් එකක් ගන්න පුළුවන්. හරිද මචං? ඉතින් ඔන්න ඕක එක ක්‍රමයක් මචං. හරිද? ඉතින් මම ඔයාට විත්ඩ්‍රෝ කරන විදිහත් මේක කියලා දෙනවා. ඔක්කොම කියලා දෙනවා. ඒ නිසා ලස්සනට අහගෙන ඉඳලා හරියට කෝඩ් එක ගහලා හරියට වැඩේ කරන්න. ඔයාට විත්ඩ්‍රෝවල් එකක් දවසින් දාන්න පුළුවන්. හරිද මචං? දවසින් දාපු ගමන් ආයි දවස් දෙකකින් වගේ එනවා මචං. බය වෙන්න දෙයක් නැහැ. විත්ඩ්‍රෝවල් එක එනවා. ඉතින් මචං ඔයාට කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ මේකේ. හරිද? හරි දැන් කොහොමද බලමු මේකේ තව හොයන්න. හරිද? පල්ලෙහා තියෙන මෙතන ස්පින් කියලා මචං. හරිද? ඔන්න බලන්න. ඒකේ තියෙන පොයින්ට් 800 380 100 250. ඉතින් මචං මේකට වඩා මම කියන්නේ tap to play කියන එකෙන් අපිට අර පළතුරු කපලා ලොකු ගේමක් ගන්න පුළුවන්. හරිද? මේක මචං ඉතින් ස්ටාර්ට් දුන්නට පස්සේ ඔන්න ඔහම ටිකක් කැරකෙනවා. කැරකිලා මචං ඔන්න ඔහම කොහේ හරි පොට් එකක නතර වෙනවා. හරිද මචං? ඊට පස්සේ ඔන්න ඔහම get කරන්න තියෙන මචං. හරිද? get දුන්න ගමන් ඔන්න තණ්ඩ එකතු වෙනවා. හරිද මචං? ඉතින් ඔන්න ඔහම තමයි ඒක කරන්නේ. හරිද මචං? ඔන්න ඔයගේ මේ පොඩි ඇඩ් එකක් ප්ලේ වෙයි ගණන් ගන්න එපා. තප්පර ගානින් ඕක කැන්සල් කරලා දාන්න පුළුවන්. හරිද? ඉතින් මචං ඔන්න ඕම දුන්නා. ඊට පස්සේ උඩින් අර මේ වැරද්ද දුන්නා. ඉතින් ඒක මහ ලොකු දෙයක් නෙමෙයි. හරිද? ඉතින් ඔන්න ඕක එක ක්‍රමයක්. හරිද මචං? ඔන්න මම දැන් ඔයාලට ක්‍රම දෙකක් කියලා දුන්නා. හරිද? ඉතින් මචං පොයින්ට් ටික ගේමක් ඇත්තෙම නෑ. හරිද? ඉතින් ඊට පස්සේ offers කියලා එකක් තියෙනවා. ඔන්න මචං බලන්නකෝ මෙන්න මේ offers දෙක කම්ප්ලීට් කරොත් ඔයාලට හම්බ වෙනවා මචං පොයින්ට් 10000 2යි 20000යි 19998ක් හම්බ වෙනවා මෙන්න මේ දෙක කම්ප්ලීට් කරොත්. හරිද? එතනම හරිද? එතනම නතින්. හරිද මචං? ඉතින් ඔන්න ඔය දෙක තමයි මචං මෙතන ලොකුවටම පොයින්ට් ගන්න පුළුවන්. හරිද මචං? ඒව වැඩක් නෑ බං. අර මේ අතන ලෙවල් 20ක් 10ක් විතර කම්ප්ලීට් කරාට පස්සේ ඔය පොයින්ට් ගන්න කොහොමද හම්බ වෙනවා. හරිද? ඉතින් ඒ නිසා ඒක නම් මෙච්චර මම කියන්නේ කරන්න කියලා. හරිද? ඔයාට පුළුවන් මේකේ විත්ඩ්‍රෝවල් එකක් දාන්න. කිසි දෙයකට බය වෙන්න එපා. ඔයා වැඩ කරන ප්‍රමාණය අනුව අනිවාර්යෙන් විත්ඩ්‍රෝවල් එකක් නිකම්ම ගන්න පුළුවන්. රීලෝඩ් ගන්න පුළුවන්. රීලෝඩ් ගන්න මචං ඔයා මගේ මේ පල්ලා වීඩියෝ එක බලලා PayPal account එක හදාගෙන ඒකට මුලින් සල්ලි අරගෙන ඉතින් මචං සයිට් එකක් තියෙන PayPal එකෙන් රීලෝඩ් ගන්න. ඔයාට ඩයලොග් එකකට උනත් ගන්න පුළුවන්. එයාට එක උනත් ගන්න පුළුවන්. මොබයිල් එකකට උනත් ගන්න පුළුවන්. බැංකුවර උනත් ගන්න පුළුවන්. එතකොට ඕන දෙයක් කරගන්න පුළුවන් PayPal එකට ගත්තා කියන. හරිද? Free Fire එකට කෙලින්ම උනත් ගන්න පුළුවන්. හරිද? බලන්න ඕන තරම් YouTube එකේ වීඩියෝ තියෙනවා how to get reload of PayPal. හරිද? හරි මචං. ඔන්න ඒකත් කියලා දුන්නා. හරිනේ. ඉතින් මචං ඊට පස්සේ ඔයාට පුළුවන් මචං මෙන්න මෙතන වෙපන් ටික අප්ග්‍රේඩ් කරගන්න. ඔයාට පේනවාද තියෙන ඒවා. ඉතින් ඒක තමයි කැමැත්ත මචං. හරිද? ඕක අප්ඩේට් කරන්න කියලා යවන්නේ. අප්ඩේට් කරයි කියලා අපිට සල්ලි හම්බෙන්නේ නැහනේ. හරි මචං. දැන් මම මේක කියලා දෙනවා. ඔයාට කොහොමද විත්ඩ්‍රෝවල් එකක් දාන්න කියලා. හරිද? හරි මචං ඔයා විත්ඩ්‍රෝවල් එකක් දාගන්න මචං ඔයා යන්න ඕනේ මේ පල්ලෙහා තියෙන shop කියලා එකක්. හරිද? shop කියලා දිනවා. හරිද? ඔන්න ඔය shop කියන එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ තියෙන මචං USD ඩොලර් 3 ඉඳන්. ඒ කියන්නේ මචං රුපියල් 600 ඉඳන් ඔයාට ගන්න පුළුවන් විත්ඩ්‍රෝ. ඒක රීලෝඩ් උනත් ගන්න පුළුවන්. හරිද? රුපියල් 600 ඉඳන්. හරිද? රුපියල් 600 ඉඳන් මචං ඔයාට තියෙන මචං ඩොලර් 30 වෙනකන්. ඒ කියන්නේ මචං රුපියල් 600 ඉඳන් රුපියල් 6000 වෙනකන් ආයි ඩොලර් ගන්න පුළුවන් අපිට මේකෙන්. හරිද? ඩොලර් ගත්තා ඒ කියන්නේ රීලෝඩ් රුපියල් 6000ක විතර රීලෝඩ් එකක් ගත්තත් කොහොමදනේ වාසිය.
ඔයාට තියෙන්නේ මෙන්න මෙතනින් මචං මෙක්සිකෝ ඔවත් රටවල් තෝරන්න එපා. ඒව නෙමෙයි අපි තෝරන්න ඕනේ යුනයිටඩ් ස්ටේට්ස්. හරිද? යුනයිටඩ් ස්ටේට්ස් තෝරලා අදාළ පොයින්ට් ගන්න හොයාගෙන ඔයාගේ PayPal email address එක හෝ phone number එක ඔන්න ඇතුළත් කරන්න දින පේනවා. ඉතින් මචං ඔන්න ඔහොම ඇතුළත් කරලා ඕකේ දුන්න ගමම මචං ඔයාට මචං දවස් දෙකක් විතර ගියාට පස්සේ මෙන්න මේ විදියට withdrawal එක බලා ගන්න පුළුවන්. මේ මාසේ ගත්ත විඩ්‍රෝල් දෙක විතරයි මෙතන පෙන්නන්නේ මචං. මම අර කලින් දෙයක් පෙන්නුවේ කලින් මාසේ. ඔයාලට බලා ගන්න පුළුවන් අදාළ විඩ්‍රෝ එකේ කෝඩ් එකත් එක්ක මචං. හරිද? ඉතින් මචං ඔන්න ඔය විදිහට විඩ්‍රෝල් ගන්න පුළුවන් ඔයාට. කිසිම දෙයකට බය වෙන්නේ නැතුව විඩ්‍රෝල් එක ගෙවනවා මචං. හරිද? සමහර විට දවස් 7ක් විතර යනවා මචං. හරිද? දවස් 7න් 3න් ගෙවනවා. හරිද? මට පේනවා ඉතින් ඩොලර් 5ක 8යි 18 දොගේ මම දාලා තින්නේ. කොහොම හරි සල්ලි ගෙවනවා නම් එච්චරයි මචං. හරිද? හැමෝටම පුළුවන් වැඩ ටික කරගන්න. සමහරවිට දවස් 2කින් ගෙවන 3න් ගෙවන අවස්ථා තියෙනවා මචං. හරිද? ඉතින් මෙන්න මේ විදිය ඇඩ්ඩප් වෙයි බැක් වෙලා එදී ඒ වෙච්චර ගණන් ගන්න එපා. ඉතින් මචං තවත් ඔයාලට මම පොඩි ක්‍රමයක් කියලා දෙන්නම් මේකේ සල්ලි හොයාගන්න. හරි යාළුවනේ ඔයාට පුළුවන් දැන් මම කිව්වනේ ඔයාට මම අර කෝඩ් එක ලියා ගන්න කියලා කොලේක ඒක ගහලා මේකට sign up වෙලා ඔයා point 30000 40000 50000 ලක්ෂයක් විතර හොයාගෙන ලේසියිනේ මචං level 10ක් විතර ගවුවා පස්සේ coin 30000 40000 50000ක් විතර නිකම් එකතු වෙලා හරිද ස්පින් කරලා ඔය ටික කරලා හරිද ඊට පස්සේ මෙතන invite කියලා දිනවා ඔයාට පුළුවන් මෙන්න මෙතන share to invite දීලා ඔයාට පුළුවන් යාළුවනේ මෙන්න මේ WhatsApp හතර වටේ ඔයාලා share කරලා අර කෝඩ් එක උතුවර හම්බ වෙනවා ඒකත් යාළුවට දීලා ඒ යාළුවට කියන්න මචං ඒ යාළුවට කියන්න ඔයා මේ මගේ වීඩියෝ බලන්න ඊට පස්සේ ඔයා ඔය AI කෝඩ් එක ගාලා ඔයා ලස්සනට මේක sign up වෙන්න කියලා. ඒතොරත් ඔයාටත් point කීයක් හරි හම්බෙයි මචං. හරිද? ඉතින් හැමෝටම withdrawal එකක් ගන්න පුළුවන් ඔන්න ක්‍රමයක් කිල්ලුවා. ඔන්න මචං හැමෝටම withdraw ගන්න පුළුවන් සුපිරි ක්‍රමයක් ගෙනාවා. top up pin එකේ දැම්මා 15කට වැඩිය මචං withdraw ගත්තා. screenshot පවා ගෙවුවා. පට්ට සතුටින් පට්ට happy. තාමත් PayPal account එකක් හදාගෙන නැත්නම් පල්ලෙහා මචං description එකේ PayPal එකක් හදාගන්න විදිහේ link එක තියෙනවා. ඔන්න මචං app එකේ link එක comment වල උඩම pin කරලා තියෙනවා description එකේ පින් කරලා තියෙනවා. ඔයාට තියෙන්නේ දැන්ම වැඩේට බහලා වැඩේ අතරින්න එපා. පොයින්ට් ගන්න හොයාගත්තා. පොයින්ට් ගන්නවා ගත්තා. විත්ඩ්‍රෝවල් එක දැම්මා ලස්සනට සල්ලි ආවතට. ඉතින් මචං මේ වගේ දවසක මේ වගේ දෙයක් ගෙනාවේ නැත්තම් ඉතින් මම වැඩක් නෑ මචං වීඩියෝ කරලා. ඉතින් මචං ඔයාටත් වටනවා මටත් වටනවා හැමෝටම වටනවා මේ වීඩියෝ එක මචං අනිවාර්යෙන් යාළුවන්ට ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අදට කිනා ගිහිල්ලා එන්නම් ඉතින් වෙල්කම් බයි ගේමින් කිනවල හැමෝටම තෙරුවන් සරණයි යාළුවනේ.